පොඩි දැනුවත් කිරීමක් තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කරන්නේ. ඔයාලා දන්නවා මම වීඩියෝස් දාගෙන ආවේ Promix Bro 5 කියන TikTok channel එකේ. ඉතින් මේ වෙනකොට ඒක යම් කෙටි කාලයකට සස්පෙන්ඩ් වෙලා තියෙනවා. ඒ හින්දා මම තවදුරටත් ඒ channel එකේ වීඩියෝස් දාන්නේ නෑ. ඉතින් ඒ හින්දා තමයි මම Promix Bro 1 කියන මෙන්න මේ TikTok channel එක හැදුවේ. ඉතින් ඔයාලට පුළුවන් අද ඉඳගෙන දිගටම මගේ වීඩියෝස් මේ channel එක හරහා බලන්න. ඒ වගේම තමයි මගේ Promix Education YouTube channel එකේ මම daily ඔයගොල්ලන්ට අප්ඩේට්ස් ගෙනල්ලා දෙනවා අපේ සිග්නල් සර්විස් එකේ දෙන සිග්නල්ස් කොච්චරක් විතර ප්‍රොෆිට් වෙනවද, කොච්චරක් ලොස් වෙනවද, ඒ වගේම වීක්ලි P&L report එක, ඒ වගේම මන්ත්ලි P&L report එක වගේ දේවල් මං හැම දෙයක්ම ඔයගොල්ලන්ට අපේ Promix Education YouTube channel එක හරහා මම ගේන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් දැනටත් වීඩියෝස් කීපයක් මං දාලා තින්නේ, ගිහිල්ලා අනිවාර්යෙන් බලන්න. මොකද ඉගෙන ගන්න දේවල් තියෙනවා. මොකද සිග්නල් එකක් මම හදන විදිය, ඒ සිග්නල් එක ඇයි අපි ඒ වගේ එන්ට්‍රි එකක් ගත්තේ කියන එක, ඒ ගැන පොඩි රිවිව් එකකුත් මම දාලා තියෙන්නේ.